අද නිවාඩු දවසේ අපි පාරාන්න වලට ආවා කම්ජාතන් කණ්ඩ. මේක තමයි පාරාන්න වල තියෙන රසම කම්ජාතන් කඩේ. අපි මිට කලින් ඇවිල්ලා තියෙනවා. කාලා තියෙන අයට බලාගන්නයි දැකලා නැති අයට බලාගන්නයි තමයි වීඩියෝ එක දාන්නේ. එහෙමනම් අපි ගිහිල්ලා බලමු පාරාන්න වල තියෙන රසම කම්ජාතන් කඩේ. කම්ජාතන් මොන වගේද කියලා. ඇතින් පේන මෙනු එක බිත්තිය තියෙන්නේ. අපි 3 දෙනාටම කම්ජාතන් තමයි ගත්තේ. ගෙනල්ලා තිබ්බහම මේ විදිහට තමයි මේ සිවුඩ වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ කිම්චි. එතකොට ගොඩක් හදන්නවා. එනම් සාමාන්‍ය ලූණුයි මිරිසුයි තියෙන්නේ. සෝස් එකත් එක්ක ලූණුයි මිරිසුයි කන්න පුළුවන්. අනිත් එක නම් රාබු. අද සික්තමේ ගොඩක් කට්ටිය ඉන්නවා. ඔන්න දැන් කම්ජාතන් එක කන්න පුළුවන් ගන්නට ඇවිල්ලා තියෙන්නේ. මේක උඩ තියෙන හතු ටිකයි ඔය කොළ වර්ග ටිකයි තම්බල ගන්න ඕනි. ඊට පස්සේ තමයි කන්න පුළුවන්. වැඩි කියලා දෙන්නේ අද නඩේ ගුරා තාරකයියා. මේ විදිහට කොළ ටිකයි හතු ටිකයි තම්බ ගත්තට පස්සේ ලිප් ඔෆ් කරලා නිවුනට පස්සේ ඉතින් කන්න ගන්න පුළුවන්. ඒ ගාන්ට ආවම කඩේ එක්කෙනා ඇවිල්ලා අජුම්ම ලිප් ඔෆ් කරනවා. මොකද තා ගොඩක් වෙලාවක රත් වුණොත් එම වතුර එළියටත් ඉසිනවා. අජුම් බලා ඉඳලා කොහමත් ලිප් ඔෆ් කරලා දෙනවා. දර කම්ජාතන් හැජාංගුක් කියලා වෙනසක් නැහැ. දෙකේම තියෙන්නේ ඌරු මස් තම්බලා. ඒකට තියෙන්නේ කම්ජාතන් එකේ අල තියෙන එක. අල හතු පොළ වර්ගයක් එම තියෙනවා. මේ කඩේ වෙනම පත් ඉල්ල ගන්න ඕනේ. සාමාන්‍යයෙන් හැජාංගුක් එකට බත් හම්බෙනවා. මෙහි බත් ඉල්ලුවොත් විතරයි දෙන්නේ. කොංගි පප් එක. ඔය කප් එකේ තියෙන බත්. දෙනකොට කම්ජාතන් ගන්නකොට මේ කඩේ මාන් ඕචනොන් ඒ කියන්නේ ලංකාවේ සැලෙන් රුපියල් 8300ක් විතර වගේ. රුපියල් 8300ක් විතර වගේ වෙනවා. හැබැයි 3 දිනකට ඇති වෙන්න තියෙනවා. කොරියාව ඉතින් මොනවා කෑවත් සිත්තමකදී අමතක කරන්න දෙයක් තමයි සෝජු. ඉතින් අපි සෝජු දෙකක් ඕඩර් කළා. කෑම වල හොඳම රස දැනෙන්න නම් ඉතින් සෝජුවක් බොන්න ඕනි. සෝජු කිව්වට මේකේ නම චමීසල් ෆ්‍රෙෂ්. ඔය තියෙන්නේ කියවන්න පුළුවන් අයට චමීසල් ෆ්‍රෙෂ් කියලා තමයි තියෙන්නේ. සෝජු කියනවා, කොරියොත් සෝජු කියනවා. එනට නම චමීසල් ප්‍රෙෂ් කියලා තමයි කියන්නේ. සාමාන්‍යයෙන් සෝජු බොනකොට දෙන්නේ පොඩි කප් එකක්. ලංකාවේ වගේ ලොකු කප් වල බොන්නේ නැහැ. මේ තියෙන සයිස් එකේ පොඩි කප් එක තමයි සෝජු බොන්නේ. එහෙනම් අපි වැඩ පටන් ගත්තා. ඔයාලත් පුළුවන් දවසක කොරියාවට ආවොත් සෝජුවක් බීලා කම්ජාතන් එකක් කාලා බලන්න.
අද අපි ඉන්නේ සුවන් වලට ආවා අයියගේ ෆෝන් එකක් ගන්න. සුවන් වල තියෙනවා පැය 24ම ඇරලා තියෙන කම්ජාතන් කඩයක්. අපිට ඉතින් ගිහිල්ලා බලන්න හිතුණා. ඉතින් මේක තමයි කඩේ එළියම මෙනු එක දාලා තිනවා බලන්න. සුවන් ආවොත් ඇවිල්ලා යන්න එන්න. සාමාන්‍යයෙන් පැය 24 මැරලා තියෙන නිසා මේක සුවන් වල ගණන් අඩුම කඩේ. මේකේ රසයි කෑම. අපි සුවන් ආවොත් ඇවිල්ලා යනවා සාමාන්‍යයෙන් මේ කඩේට. ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද කියලා. වහරන් කඩේට වඩා චොනමක් වැඩි. ඒ කියන්නේ රුපියල් 250ක විතර වෙනසක් තියෙනවා. ඒ වුණාට 3 දිනකට ඕඩර් කරාම ඇති වෙන්නම හම්බ වෙනවා. බඩ පිරෙන්නම කාලා යන්න පුළුවන්. මේ විදිහට තමයි මේ කඩේ කම්ජාතන් එක හම්බෙන්නේ. ඔය මිරිස් කරල් කන්නේ මිරිස් කරල් සැරන ඇත්තටම කොරියාවේ මිරිස් සැර නැත්තෙම නෑ. නිකන් කන්නත් පුළුවන්. සෝස් එකත් එක්ක ගාගෙන කෑවම ටිකක් රසයි. සැරනක් නෑ. සාමාන්‍ය විදියටම ඉතින් රත් වුණාට පස්සේ කන්න තමයි තියෙන්නේ. මස් එක කලින් තම්බලා තියෙන්නේ. මස් එක මෙතන තම්බන්නේ නෑ. මස් එක කලින් තම්බලා තියෙන්නේ. උඩ තියෙන එළවලු ටික කොළ ජාති ටික තැම්බුණාට පස්සේ කන්න පුළුවන්. සෝජුවක් නැතුව කෑම එපා වගේ තමයි. ඔය විදිහට තමයි සුවන් කඩේ කම්ජාතන් එක. ඉතින් කොරියාවට එන්න ඇවිල්ලා කම්ජාතන් එක කාලා බලන්න.